ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ සතුන් YouTube channel එකට ඔයාලා සාදරයෙන්. අද වීඩියෝ එක ගෙනවිත් තිබෙන්නේ සුදු බිත්තර මව් සතුන් පිළිබඳ කෙටි වීඩියෝ එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙම මව් සතුන් අප ආයතනයෙන් ඕනෑම වෙලාවක මිලදී ගන්න. ඔබට පුළුවන් කුරුණෑගල අපේ සතුන් ශාඛාවට පැමිණ මෙම සතුන් දැක බලා ඔබට අවශ්‍ය සතුන් ප්‍රමාණයක් ඔබට අප ආයතනයෙන් රැගෙන යාමේ හැකියාව පවතිනවා. ඒ වගේම තමයි ඔබට පුළුවන් මෙම සතුන් අප ආයතනයෙන් නොමිලේ ඩෙලිවරි සේවාව මගින් එහෙම නැත්නම් ෆ්‍රී ඩෙලිවරි සේවාව මගින් ඔබගේ ගොවිපළටම ප්‍රහාණය කර ගැනීමේ හැකියාව අපි විසින් උදා කරලා දීලා තිබෙනවා. ඉතින් මෙම සතුන්ගේ මිල ගණන් ගැන කතා කරොත් එහෙම ඔබට පුළුවන් මෙම දවසේ පැටියෙකුගේ මිල රුපියල් 250ක් වැනි මුදලකට ඔබට මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තමයි මාස 6 7 යන වයස් කාණ්ඩවල සතුන් ඔබට 1450ක් වැනි මුදලකට ඔබට ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමේ හැකියාව පවතිනවා. ලංකාවේ ඕනෑම ප්‍රදේශයකට අපි ෆ්‍රී ඩෙලිවරි එහෙම නැත්නම් නොමිලේ ඔබගේ නිවසටම ගෙනවිත් දෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙම වීඩියෝ එකෙන් දැක්වෙන දුරකථන අංකයට ඇමතුමක් ලබා දීමෙන් ඔබට පුළුවන් මෙම සතුන් මිලදී ගන්න. එහෙම නැතිනම් ඔබට කරන්න තියෙන්නේ කුරුණෑගල අපේ සතුන් ශාඛාවට පැමිණ ඔබට පුළුවන් මෙම සතුන් මිලදී ගන්න. ඉතින් මෙම සතුන් ගැන විශේෂයෙන් කතා කරොත් එහෙම මෙම සතුන්ගේ වයස දැනට මාස 6.5ක් වෙනවා. ඉතින් දැනට 90ක වගේ ප්‍රතිශතයක බිත්තර වැටෙමින් පවතිනවා. ඔබට පුළුවන් මෙම සතුන් මිලදී ගන්න. ඉතින් ඒ වගේම තමයි තවදුරටත් කතා කරොත් අපගේ ආයතනය ගැන ඔබට මෙම සතුන් මිලදී ගැනීමේදී යම්කිසි හෙයින් මෙම සතුන් බිත්තර නොදවන්නේ නම් ඔබට නැවත මුදල් හෝ එහෙම නැතිනම් සතෙකුට සතෙක් මාරු කර ගැනීමේ හැකියාව සහ මාසයක වගකීම් කාලයක්ද අපි ඔයාලට දෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙම සතුන් අවශ්‍ය ප්‍රමාණය ඔබට අපගේ දුරකථන අංක වලට ඇමතුමක් ලබා දීමෙන් හෝ එහෙම නැත්නම් කුරුණෑගල ශාඛාවට පැමිණ ඔබට මෙම සතුන් මිලදී ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේම තමයි අප ආයතනය ගැන ඔබට වැඩිදුර තොරතුරු කිව්වොත් ඔබට පුළුවන් ඕනෑම සත්ව කාණ්ඩයක් අප ආයතනයෙන් මිලදී ගන්න. ගම් කුකුල්ලු, පොර කුකුල්ලු, වටුවන් සහ තාරාවන්, පාත්තීන් වැනි සතුන්ද ඔබට පුළුවන් අපේ ආයතනයෙන් මිලදී ගැනීමට. ඉතින් එම ඕනෑම සතෙකු ඔබගේ නිවසටම නොමිලේ ගෙනවිත් දෙන එකම ආයතනය අපේ සතුන් ආයතනය පමණයි. ඉතින් ඔබට පුළුවන් මෙම සතුන් ඔබගේ නිවසටම ෆ්‍රී ඩෙලිවරි සේවාව මගින් ගෙන්වා ගන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ දුරකථන අංක වලට ඇමතුමක් ලබා දීමෙන් ඔබට ඔබගේ ගෙවතටම මෙම සතුන් ගෙනවිත් දැමීමේ හැකියාව පවතිනවා. ඉතින් තව ඔයාලට පුළුවන් අපේ ආයතනයෙන් විවිධ සතුන් මිලදී ගන්න. ඉතින් ඔයාලට වැඩිදුර තොරතුරු මම මේ වීඩියෝ එකෙන් කියා ගන්න බලාපොරොත්තු වෙන්නේ නෑ. ඔයාලට පුළුවන් කුරුණෑගල අපේ සතුන් ශාඛාවට එන්න පැමිණෙන්න බලන්න. ඔබට මොන වගේ සතුන්ද මිලදී ගන්න පුළුවන්, මොන වගේ වයස් වලද මොන වගේ මුදලකටද ඔබට අපේ සතුන් මිලදී ගැනීමේ හැකියාව පවතින්නේ කියලා ඔයාලට අප ආයතනයට පැමිණීමෙන් දැක බලා ගැනීමේ හැකියාව අපි විසින් උදා කරලා දීලා තිබෙනවා. ඉතින් මෙම සතුන්ට සෑදෙන ලෙඩ රෝග පිළිබඳවද ඉදිරියේදී වීඩියෝ එකක් ගෙන දැමීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් අදට ගිහින් එන්න.